රුපියල් ලක්ෂයක්ද ෆෝන් එකක්ද? එහෙනම් දැන් ඔයා මයින් රැස් ගේම් එක ප්ලේ කරන්න පටන් ගන්න. Play Store download කරනවා නම් මයින් රැස් ශ්‍රී ලංකා කියලා සර්ච් කරන්න. iOS නම් mindrasplay.com වෙත යන්න. එහෙනම් දැන් අපි ගේම් එක ප්ලේ කරලා බලමු. ගේම් එක ප්ලේ කරද්දී කලින්ම රොයල් ට්‍රයි කරලා බලන්න. ඒකේ රැන්ඩම් ප්ලේ එක දුන්නම සමහර විට තරඟකාරයෙක් එනකන් ඔයාට ටිකක් වෙලා වේටින් ඉන්න වෙයි. තරඟකාරයෙක් ආවට පස්සේ ඔයාට ගේම් එකේදී කාඩ් මැච් කරන්න තමයි තියෙන්නේ. ඔයා හරියට කාඩ් දෙකක් මැච් කරොත් ඔයාට තව කාඩ් දෙකක් මැච් කරන්න චාන්ස් එකක් තියෙනවා. ඔයාට ඒක මැච් කරන්න බැරි වුණොත් ඔයාගේ තරඟකාරයාට ඊළඟට මැච් කරන චාන්ස් එක යනවා. මේකෙදි පොයින්ට්ස් වැඩියෙන්ම ගන්න කෙනා තමයි වින් කරන්නේ. බෝනස් පොයින්ට් ඇඩ් වෙන්නේ බෝනස් කාඩ් මැච් කරොත්. කලෙක්ට් කරන හැමදේම ලීඩර් බෝඩ් එකේ ඇඩ් වෙනවා. ලීඩර් බෝඩ් එකේ හැම කැටගරි එකකම මුල් පස් දෙනාට ඇති වෙන්න තෑගි දිනා ගන්න පුළුවන්. මේ හැම දෙයකටම ප්ලේ කරද්දි රුපියල් 816ක් විතරක් වැය කරලා මේ වගේ වාසි දිනා ගන්න ඔයත් ආසද? තෑගි රැස් එක තෙමන ගමන් මෙමරි බූස්ටිං කරලා ස්මාර්ට් කෙනෙක් වෙන්න ආස නම් ඔයත් අද මයින් රැස් ගේම් එක ප්ලේ කරන්න.